ඉතින් නම කියන්න ඕනේ නැහැ. අපි හැමෝම හොඳින් දන්න අද කාලේ ගොඩාක්ම අපිට ගජ මිතුරෙක්ටත් වඩා වටින විදිහේ වාහනයක්. ඒ වගේම එදා ඉඳන් අද වෙනකොනුත් මේ ලංකාවේ අපේ විශේෂයෙන්ම ගොඩාක් දේවල් ලේසි කරපු අපේ ගමන් බිමන් හැමදේම බොහොම මේ ෆ්‍රීලි කරන්න අපිට උදව් වෙච්ච විදිහේ වාහනයක් තමයි අරගෙන ඇවිල්ලා තින්නේ Suzuki Wagon R. ඉතින් රියසවන් අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල පොඩ්ඩක් තෙල් ප්‍රශ්න ආරම්භයම කියන එක සෑහෙන ඔලුවට බලපාලා තියෙන හින්දා මේ ඉතින් අපේ channel එකේ ගොඩක් මේ දවස්වල මේ ඒ පැත්තට බර නැත්තම් හොඳ fuel consumption එකක් තියෙන නැත්තම් අඩු මුදලකින් අපේ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන් වෙන වාහන ටිකක් වැඩිපුර ඕගොල්ලන්ට අරන් එනවා කියලා හිතපු හින්දා තමයි මේ වගේ වාහන කීපයක් අපි මේ ළඟ ඕගොල්ලන්ට අරගෙන එනවා කියලා හිතුවේ. ඉතින් මේ ඒ වගේම අපි සාමාන්‍ය Mercedes Benz වාහන E-Class ඒ වගේ ලොකු වාහනත් අපි කරලා තිනවා. මොකද ඒ වලට ආස කට්ටියත් වෙනම ඉන්න හින්දා. ඉතින් ඒගොල්ලෝංග මේ අමතක කරන්න බැරි හින්දා ඉතින් කතා කරන්න පටන් ගමු Suzuki Wagon R කියන මෙන්න මේ කේකා එකට ආවහම ලංකාවේ දැනට ගන්න තියෙන මිලෙන් අඩුම Wagon R එක ගැන FX. ඉතින් ගොඩක් මං හිතන්නේ YouTube videos මේ වෙලාවේ ඇති. ඉතින් රියසවනේ අපිත් හැමතිස්සෙම ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ මෙන්න මේ අපි දන්න විදිහ අපිට පුළුවන් විදිහට මෙන්න මේ කරුණු කාරණා ටික ඕගොල්ලන්ට අරගෙන එන්න. ඒතකොට මොකද ඕගොල්ලෝ දවසක මේ වාහනේ පර්චේස් කරනවා කියලා හිතුවොත් එහෙම ඕගොල්ලොන්ට අවශ්‍ය වෙන දැනගන්න යුතු දේවල් ටික අපිට පුළුවන් විදිහට ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි. ඉතින් ඒක ගැන කියන ගමන් අපි එහෙමම ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසවන සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මේ Wagon R කියන මොඩල් එකට ආවයින් පස්සේ මේක මේ අපිට මේ අමුතු උන්මාදයක් උනේ මේ ඊයේ පෙරේද නැත්නම් 2017 18 වගේ පස්සේ තමයි මෙන්න මේ Wagon R කියන එක අපිට ලොකු මෙන්න මේක නියම වාහනයක් කියලා අපිට ඇත්තටම හිතුනේ. හැබැයි ඊට කලින් ඉඳන් මෙන්න මේ කේකා කියන කැටගරි එකේ අපිට මෙන්න මේ Suzuki Wagon R කියන මොඩල් එක බලා ගන්න පුළුවන්කමක් තිබ්බා. ඉතින් මේ 2017 පස්සේ ආපු මෙන්න මේ new මොඩල් එකත් එක්ක කේකා කැටගරි එකේ 660cc කියන කේකා කැටගරි එකේදී තමයි මෙන්න මේ Wagon R කියන වාහනේ අපිට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Wagon R එකත් එක්ක තවත් ගොඩාක් ලංකාවට කේකාස් ආවා. ඒකට ප්‍රධානම හේතුව උනේ ඒ දවස්වල තිබ්බ ටැක්ස් ස්ට්‍රක්චර් එකේ හින්දා මේ වාහනේ ඉතාමත් සුළු මුදලකට අපිට ලංකාවට ලබා ගන්න හැකියාවක් හම්බවීම. ඉතින් මෙන්න මේ Wagon R කියන එකට ආවහම අපිට මෙන්න මේ අද ගෙනල්ලා තියෙන විදිහේ FX මොඩල් එක අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකට ඔප්ෂන්ස් වැඩිපුර තියෙන නැත්තම් මේක ටිකක් මේකේ හොඳ ට්‍රිම් එකක් විදිහට FZ එක අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව Stingray කියලා මොඩල් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ Stingray කියන එක මොඩල් තමයි මේකේ සාමාන්‍යයෙන් high spec කියලා කියන්නේ. සාමාන්‍යයෙන් හැබැයි සමහර කට්ටිය FZ එකටත් මේක තමයි high spec කියලා කියනවා. හැබැයි කොහොම වුණත් මේ Stingray එකේ සාමාන්‍ය මේ වලට ටිකක් pleasant exterior design එකක් තියෙනවා කියලා තමයි හැමෝම කියන්නේ. ඒ වගේම මේ හැම වාහනයකම වගේ safety සහ non safety කියලා models දෙකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. මේ safety model එකේදී අපිට ගොඩක් safety පැත්තට උදව් වෙන විදිහේ options කීපයක්ම බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඒ වගේම Stingray එකේදී
ටර්බෝ සහ නන් ටර්බෝ කියලා තවත් මොඩල්ස් දෙකක් අපිට මාකට් එකේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ මම ඔයගොල්ලන්ට මුලදී කිව්වා වගේ වැගන්ආර් එකක් මිලදී ගන්නකොට ගන්න පුළුවන් මිල්ලෙන් අඩුම වාහනය. ඒ කියන්නේ FX non safety වැගන්ආර් එකක් තමයි ගෙනල්ලා කිව්වොත් සරලව කිව්වොත් එimhe බේසික් වැගන්ආර් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. හැබැයි වීඩියෝ එක ස්කිප් කරන්නවත් වීඩියෝ එක නවත්තන්නවත් එපා. අපි සම්පූර්ණ වීඩියෝ එක පුරාවටම මේ වාහනේ ගැන කතා කරන ගමන් ස්ටින්ග්රේ ටර්බෝ එක ගැන පවා තියෙන හැම දෙයක්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි වාහනේට ඕවර්විව් එකක් අපිට ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ටක් ගාලා සුපුරුදු පරිදි පර්ෆෝමන්ස් වලට ගිහිල්ලා ඊට පස්සේ වාහනේ එක්ස්ටීරියර් එක මේ අනිත් මොඩල්ස් කොහොමද වෙනස් වෙන්නේ ඒ හැම දෙයක්ම one by one කතා කරමු. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා මේක වාහනේ K-car category එකේ තියෙන වාහනයක් කියලා. ඉතින් K-car කියලා කිව්ව ගමන් වාහන ගැන ගන්න කට්ටිය නම් අනිවාර්යෙන්ම දන්නවා වාහනේ එන්ජින් එක මොකක්ද කියලා. ඉතින් 660cc VVT එන්ජින් එකක් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. හැබැයි මේකේ ENE charge කියලා සාමාන්‍යයෙන් අර මේ හයිබ්‍රිඩ් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් වැඩ කරන විදිහ ටිකක් වෙනස්. සාමාන්‍ය Aqua වගේ හයිබ්‍රිඩ් සිස්ටම් එකක් නෙවෙයි මේ වාහනේ තියෙන්නේ. ඉතින් අපි ඩ්‍රයිවිං ප්ලෙෂර් එකේදී සහ මම තව ටිකකුත් වැඩිපුර ඒක ගැන කතා කරන්නම්. මේ ඉතින් අපිට මේ හම්බෙන 660 VVT එන්ජින් එක තමයි අපේ මේ අර කිව්ව FPCS Stingray මේ හැම එකෙදිම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වාහනය ගොඩාක්ම ප්‍රසිද්ධ වෙන්නේ හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් හින්දා. ඉතින් ෆියුල් කන්සම්ප්ෂන් එක සාමාන්‍යයෙන් අපි හරි විදියට පදිනවා නම් කිලෝමීටර් 20කට වැඩිය හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එක අනිවාර්යෙන්ම මේ වාහනේ ලබා ගන්න හැකියාවක් අපිට හම්බ වෙලා තිනවා. ඉතින් 28 ලීටර්ස් වගේ ෆියුල් ටැංක් එකක් හම්බ වෙලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 15000ක මුදලක් තමයි ඒ දවස්වල නම් ගත වෙන්නේ. දැන් නම් අවම රුපියල් 25000ක මුදලක් හෝ ඊට වැඩියෙන් අනිවාර්යෙන්ම මේ වාහනය හොඳම තත්ත්වයෙන් තියාගෙන නඩත්තු කටයුතු සඳහා අපිට වැය කරන්න සිදු වෙනවාමයි. ඉතින් වාහනේ නිපද වෙන බලය අපේ ෆ්‍රන්ට් වීල්ස් වලට තමයි යන්නේ. ඉතින් මේකේ මම එක්ස්ටීරියර් ගැන කතා කරද්දිත් කතා කරන්නම්. ඉතින් මේක එහෙම වෙන්න හේතු කීපයක්ම තියෙනවා. මේකේ තියෙන ප්‍රධාන ඔබ්ජෙක්ටිව් එක ඔක්කොමටත් එක්ක. ඉතින් අපි ඒ ඔක්කොමත් ගැන කතා කරන්න මම මුලින්ම මේ හැම ලයින්අප් එකකම තියෙන සමානකම් ටික කතා කරලා ඊට පස්සේ මම මොඩල් බයි මොඩල් මම කියන්නම් මෙන්න මේ අයිටම් එක මෙන්න මේ විදිහට වෙනස් වෙනවා කියලා. ඉතින් අපි එහෙමම ටක් ගාලා එක්ස්ටීරියර් එකට පනිමු. ඉතින් මෙන්න මේ වැගන්ආර් කියන මොඩල් එකට ආවහම මේ සියලුම වාහන ටික එකම chassis එකක් උඩ තමයි තියෙන්නේ. ඉතින් බොහොම අර මේ එක්ස්ටීරියර් කරලා තියෙන පුංචි වෙනස්කම් වලින් ඇරෙන්න වෙන කිසිම වෙනසක් අපිට මේ වාහනේදී chassis විදියට හෝ අනිත් කිසිම විදිහකට බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට same engine එක හම්බෙලා තියෙන්නේ, same chassis එක හම්බෙලා තියෙන්නේ. කොච්චරද කියනවා නම් 4.4 මීටර් වගේ turning radius එක තමයි හැම වාහනයකම බලා ගන්න තියෙන්නේ. ඒ වගේම 150 millimeters වගේ සාමාන්‍ය හොඳ ground clearance එකක් තමයි හැම වාහනයකදීම බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මේක බේසික්ම FX එක හෝ වේවා නැත්නම් Stingray එක හෝ වේවා ඒ දෙකේම එකම විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් exterior design එක අන්න ඒ වගේ මේක අර මේ compact hatchback කියන මොඩල් එකට ආවම ඒකට තියෙන ඒ ඩිසයින් එක අපිට ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් FX එක අපිට අඳුන ගන්න පුළුවන් ප්‍රධානම විදිහ තමයි මෙන්න මේ තියෙන ලොකු කොටු ලයිට් එක. ඉතින් මේක FX එකෙන් FZ එකට යනකොට මෙන්න මෙහෙම තීරු දෙකක් විදිහට කෑලි දෙකක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. Stingray එකේදී අපිට මෙන්න මෙහෙම උඩට ඇවිල්ලා ලස්සන day time running light එකත් එක්ක ලස්සන ලයිට් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. මේක මේ Stingray කියන එක තමයි ගොඩක්ම ස්ටයිලින් පැත්තට සහ ස්පෝර්ටි පැත්තට ගැලපෙන විදිහට ලස්සන අයිකොනික් ඩිසයින් එකක් එක්ක හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකෙදි අපිට සාමාන්‍ය හැලජන් ලයිට්ස් තමයි හම්බෙන්නේ. FZ එකේදී අපිට LED ලයිට්ස් බලා ගන්න පුළුවන් සහ Stingray එකේදීත් අපිට LED ලයිට්ස් බලා ගන්න පුළුවන්. සමහර වෙලාවට Stingray එකේ සහ FZ එකේ මේ තියෙන හෙඩ්ලයිට් එක එහෙම මේ දැනට තියෙන යුරෝපියන් වාහන වලට වඩා සෑහෙන ලොකු බ්‍රයිට් ලයිට් එකත් එක්ක ලොකු මේ අර අපිට තියෙන මේ රෑ ගමන් කරනකොට එහෙම හොඳ එළියක් ගන්න පුළුවන් වෙන විදිහේ විශේෂ ලයිට්ස් තියෙනවා. හැබැයි ඒ වගේම වාහනේ මිල පොඩ්ඩක් අඩු වෙනකොට ඒවල ගණන් නැත්නම් ලයිට්ස් වල සහ අනිකුත් ස්පෙයා පාර්ට්ස් වල ප්‍රයිසස් සෑහෙන වශයෙන් සාමාන්‍ය වාහනත් එක්ක කම්පෙයාර් කරනකොට සෑහෙන ටිකක් මිලෙන් ඉහළ මට්ටමක තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ වාහනේට ආවම අපිට මෙන්න මේ වගේ Suzuki logo එක front mount Suzuki logo එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ chrome parts බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මේ සම්පූර්ණ බාර් එකෙම මෙන්න මේ චූටි කෑලි දෙක විතරයි එයා ඉන්ටෙක්ස් වගේ තියෙන්නේ. අනිත් ඔක්කොම පල්ලෙහාට යනකොට මෙන්න මේ ඒරියා එකේ ඇරෙන්න අපිට සම්පූර්ණයෙන්ම normal අපේ designing trim එකට ගැලපෙන විදිහට නැත්නම් designing factor එකට ගැලපෙන විදිහට තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනිනොත් අපිට එයා ඉන්ටෙක් එකක් විදිහට ක්‍රියා කරන්න පුළුවන් වෙන විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේකේ අපිට මේ 360 කැමරා පවා හම්බ වෙන සමහර ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් ඒ වලට අදාළ වෙන ඔප්ෂන්ස් ඒ විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ තොටේ මේක සාමාන්‍යයෙන් අර අපි වීඩියෝ එකක් කරා Suzuki Alto එකේ
දුප්පතාගේ හිතවතා කියලා. ඉතින් මේ දුප්පතාගේ හිතවතාගේ කැටගරි එකට තමයි මේ වාහනේ තයිති වෙන්නේ. හැබැයි එක් කාලෙක මේ වාහනේ ලක්ෂ 100ක් වගේ මිලකට පවා සමහර වෙලාවල සමහර තැන්වල පබ්ලිෂ් කරලා තිබ්බා. හැබැයි රියසවනේ මං හිතන්නේ ගොඩාක් වෙලාවට අපිට සාධාරණ මිල ගණන් වලට හොඳ වාහන බලා ගන්න අනිවාර්යයෙන්ම හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම අපි ඒක කිසිම මුදලක් අය කරන්න නැතුව කරන සේවාවක්. ඉතින් ඒකෙන් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම අද මේ මාකට් එකේ දුන්නත් තියෙන හොඳ වැගන් ආර් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට හොයාගන්න බලාගන්න හැකියාවක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඉතින් මේ අපිට සෑහෙන හොඳ ඉස්සරහින් පවා 150 mm විතර නැත්නම් වියතක විතර දුරක් තියෙන ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ඉස්සර අප්‍රෝච් ඇන්ගල් එකෙන් බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි බේසිකලි ඉස්සරහ ටික අපිට මේන්ලිම කතා කරන්න තියෙන සයිඩ් විව් එකට ආවහම අපිට මෙන්න මේ තියෙන ෂේප් එකම තමයි FZ සහ Stingray එකනොත් බලාගන්න හැකියාවක් එන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ Stingray එක ටිකක් ස්පෝටි පැත්තට අපිට සයිඩ් ස්කර්ට්ස් ඒ වගේ දේවල් එක්ක හම්බ වෙනවා. ඒ වගේම රියර් ස්පොයිල් එකක් ඒ වගේ පොන්චු මොන්චු දේවල් වලින් තමයි වෙනස් වෙන්නේ. ඊට අමතරව මම ඔයගොල්ලන්ට කිව්වා 4.4 මීටර්ස් වගේ ටර්නින් රේඩියස් එකක් තමයි මේ වාහනේ හම්බෙන්නේ. ඉතින් බොහොමත්ම ඊසිලි බොහොම ඉඩ කුඩා ඉඩ ප්‍රමාණයක් ඇතුළත වාහනේ සම්පූර්ණයෙන් U-turn එකක් හෝ ඔයාලට කැමති විදිහකට හරව ගන්න බොහොම ලේසියෙන් මැනුවල් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් මෙන්න මේ වගේ ප්ලාස්ටික් වීල් කප්ස් මේ ස්ටීල් රිම් වීල් එකත් එක්ක ප්ලාස්ටික් කප්ස් තමයි එන්නේ බේසික් මොඩල්ස් වලට. FZ එකෙන් සහ එතනින් උඩට යනකොට FZ එකේදී අපිට 14 ඉන්ච් තමයි හම්බෙන්නේ. Stingray එකේදී අපිට 15 ඉන්ච් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම 14 මේ FZ එකේදී අපිට alloy wheels නැත්නම් aluminium wheels බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම අපිට මම මේ හයිබ්‍රිඩ් බැටරි එක මේ වැඩ කරන කෙනා මම performance ගැනදී කතා කරන්නම් කියලා කිව්වා. ඉතින් මේ හයිබ්‍රිඩ් බැටරි එක ඇත්තටම ENE charge කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක අර mild hybrid වගේ system එකකට තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ හරියට බැලුවොත් එහෙම අපි traffic එකේ ඉන්නකොට අපි brake එක පාගන් ඉන්නකොට ඇත්තටම වාහනේ ධාවනය කරන්නේ නැති හින්දා එන්ජින් එකේ අවශ්‍යතාවයක් අපිට නැහැ. ඒ වෙලාවට එන්ජින් එක ටක් ගාලා ඕෆ් වෙලා එන්ජින් එකෙන් සහ අපේ ප්‍රතිරෝධය නැත්නම් රෙසිස්ටන්ස් බ්‍රේක් රෙසිස්ටන්ස් එකෙන් charge වෙන බැටරි එකෙන් වාහනේ තියෙන ඉලෙක්ට්‍රික් කම්පොනන්ට්ස් ටික තරමක් වේලාවක් යනකම් මේ ඒ කරන්ට් එකෙන් නැත්නම් ඒ නිපද වෙන බලයෙන් පාලනය කරගන්න සහ හසුරවන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ වාහනේ හයිබ්‍රිඩ් මේක තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක ක්‍රීප් මෝඩ් කියලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය දුරක් යනකම් අපිට වාහනේ කික් ස්ටාර්ට් කරන වාහනේ එන්ජින් එක කික් ස්ටාර්ට් කරන්න නැතුව ඒ තියෙන බැටරි එකෙන්ම වාහනේ ඉදිරියට අරන් යන ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. හැබැයි අපි සාමාන්‍යයෙන් හයිබ්‍රිඩ් කියලා දන්න Toyota Axio, Toyota Prius, Toyota Aqua ඒ වගේ වාහනවල සහ අනිකුත් මේ හයිබ්‍රිඩ් වාහනවල වගේ සිස්ටම් එකක් නෙමෙයි. ඇත්තටම කිව්වොත් අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ ෆෙන්ඩර් එකේ අපිට දැන් මේ ලයිට් එක හම්බෙලා තියෙන්නේ FZ එක සහ Stingray එකේදී අපිට වින්කර් මිරර්ස් පවා ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් එතකොට මේ ලයිට් එක රිප්ලේස් වෙලා ඒක මෙන්න මෙතනට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙතනට එනකොට අපිට කීලස් එන්ට්‍රි බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මේක මම කිව්වා බේසික් ලෙවල් එකේ හින්දා මේක අපිට පුෂ් ස්ටාර්ට් හම්බෙන්නේ නැහැ. ඉතින් පුෂ් ස්ටාර්ට් තියෙන වාහනවල ගොඩාක් වෙලාවට අපිට ස්මාර්ට් කී එකක් හම්බ වෙනවා. ඉතින් මේ ස්මාර්ට් කී එකට මෙන්න මෙතන තියෙන බටන් එකෙන් අපිට බොහොම ලේසියෙන් කීලස් එන්ට්‍රි එක අන්ලොක් කරගන්න හැකියාවක් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් අඩුම ගාන අංශයක 60කට වඩා වැඩි ප්‍රමාණයකට ලොකු මේ පර්යාසයකට මෙන්න මේ දොර ඇරනවා. ඉතින් අපිට බොහොම ලේසියෙන් ටක් ගාලා මේ විදියට වාහනේට ඉඳගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඉස්සරහ විතරක් නෙවෙයි පිටිපස්සෙනොත් අපිට මේ වාහනේට බොහොම ඉක්මනින් ගොඩ වෙන්න පුළුවන් වෙන විදියට බොහොම ලේසියෙන් අපිට ඇවිල්ලා තිනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා සෑහෙන ලොකු කැබින් ස්පේස් එකක් අපිට මේ වාහනෙන් හම්බෙලා තිනවා. ඉතින් ඒකට හේතුව ගොඩක් වෙලාවට මේ අපි ඕගොල්ලන්ට මිනි කූප් එකේනොත් වීඩියෝ එකක් කරා. මිනි කූප් එකේ වීඩියෝ එක කරනකොටත් මම ඕගොල්ලන්ට වීල් බේස් එක ගැන ස්පෙෂලි කතා කරා. ඉතින් ඕගොල්ලන්ට පේනවනම් මේ වාහනේත් රෝද 4 ගත්තොත් එහෙම මේ වාහනේ බොඩි එකේ එජ් එකටම මේ රෝද 4 යවලා තියෙනවා. නැත්නම් මේ පැත්තේ තියෙන රෝද දෙක යවලා තියෙනවා. ඒ හින්දා මේ හරහට යන කිසිම දෙයක් අපිට කැබින් ස්පේස් එකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මෙතනින් පිටිපස්සට තියෙන සියලු දේවල් ටික මේගොල්ලන්ට මෙන්න මේ කැබින් ස්පේස් එක විදිහට පාවිච්චි කරන්න හැකියාවක් හම්බෙලා තිනවා. මෙතනට වෙනකම්ම මේ හරියට වෙනකොට අපිට බූත් ස්පේස් එක බලා ගන්න පුළුවන්. එතනින් එහාට මේක ඇරියම මේ පේනවා වගේ සීට්ස් ටික මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් තවත් මේකේ මම අර කිව්ව ENE charge කියලා තියෙන මේකේ මේ ලිතියම් අයන් බැටරි එකක් තියෙන. ඉතින් මම ටක් ගාලා අපි දැන් එහා පැත්තට පයිමු. අන්න ඒ බැටරි එක කොහෙද තියෙන්නේ කියලා බලන්න. ඉතින් ඇත්තටම මේ අපිට මෙන්න මේ හයිබ්‍රිඩ් බැටරි එක එහෙම නැත්නම් මේ කියන මේ ලිතියම් අයන් බැටරි එක බලා ගන්න පුළුවන් මෙන්න මේ පැසෙන්ජර් සීට් එක ඇතුලේ. ඉතින් අපිට මේ මෙන්න මෙතන පොඩි හිඩන් කම්පාර්ට්මන්ට් ඒරියා එකක් නැත්නම් හිඩන් ස්ටෝරේජ් ඒරියා එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒකේ තියෙනවා මේ චූටි කෑල්ලක්. මෙන්න මේ කෑල්ල මෙහෙම ඇතුළට දාලා තමයි තියෙන්නේ. ඉතින් ඒක කාටවත් ඕනේ නැත්තම් මේක උඩ බලාගෙන මේක මෙහෙම අස්සේ හංගන්න පුළුවන්. ඉතින් මේක මෙහෙම උඩට ඉස්සුවාම
මෙන්න මේ වගේ ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම මේ අපිට මොන හරි ඔය එදිනෙදා බඩු ටිකක් දාගෙන අරන් යන්න පුළුවන් වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒකෙන් පල්ලෙහා තමයි අපිට මෙන්න මේ ලිතියම් අයන් බැටරි එක බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් තමයි අර මං කිව්ව විදිහේ මේක වාහනේ හයිබ්‍රිඩ් ෆන්ක්ෂන්ස් ටික කන්ට්‍රෝල් වෙන ඒකට අවශ්‍ය වෙන බැටරි එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට ආයෙත් මේක මෙතනින් මෙහෙම දැම්මා දාලා ඔයාගේ මොන හරි සීක්‍රට් කම්පාර්ට්මන්ට් එකක තියෙන යුතු මොකක් හරි මුදල් ටිකක් නැත්නම් මොන හරි අත්‍යවශ්‍ය ඩොකියුමන්ට්ස් ටිකක් ඒ වගේ දෙයක් ඔයාලට බොහොම රහසිගතව එතන ස්ටෝර් කරලා තියන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ මේ ෆ්‍රන්ට් සහ සයිඩ් විව් එක ගැන කතා කරන්න තියෙන. අපි එහෙම වාහනේ රියර් සයිඩ් එකට දැන් පනිමු. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ රියර් ඩිසයින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක නම් සෑහෙන දුරකට මේ වාහන තුනේම කොමන් ඩිසයින් එකකගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අර මේ FZ එකේ සහ ස්ටින්ගර් එකේ බොහොම සුළු වෙනස්කම් කීපයක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ සෙන්ටර් මවුන්ටඩ් රියර් බ්‍රේක් ලයිට් එකක් නැත්නම් රියර් ලැම්ප් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳ ඒරියා එකකට නැත්නම් හොඳ රේඩියස් එකකට කවර් වෙන විදිහේ රියර් වයිප් එකක් බලා ගන්න පුළුවන්. මවුන්ටඩ් බැජස් ටික අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. සහ අපිට මෙන්න මේ විදිහට රියර් ලැම්ප්ස් ටික මේන්ලි බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව පිටිපස්සෙත් අපිට සාමාන්‍යයෙන් සෑහෙන හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා දෙනවා. ඉතින් මේ වාහනේ සාමාන්‍යයෙන් මේක දෙන සයිස් එකයි ඔක්කොමත් එක්ක ලංකාවේ කොයි වගේ තැනක ගියත් යට වදිනවා කියන එක නම් ප්‍රශ්නයක් වෙන්න ගොඩාක් දුරකට ඉඩකඩ අඩුයි නැත්තරම නැති තරම් කියලා උනත් කියන්න පුළුවන්. ඉතින් අපි එහෙමම බූට් ස්පේස් එක ගැන කතා කරොත් එහෙම අපේ සාමාන්‍යයෙන් එදිනෙදා වැඩ කටයුතු වලට අවශ්‍ය වෙන ප්‍රමාණය බූට් ස්පේස් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනිනුත් මෙන්න මේ වගේ තවත් ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට ස්පෙයා වීල් එකක් හම්බෙන්නේ නැති හින්දා ඒකට අවශ්‍ය කරන බඩු බාහිර ආදී අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ මීට වඩා ඔයාට බූට් ස්පේස් එක වැඩි කරගන්න ඕන නම් ඔයාට මෙන්න මේ 50-50 ස්ප්ලිට් එකට හරියන්න මෙන්න මේ විදිහට සීට්ස් ටික ඉස්සරහට කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඒරියා එක ගත්තම සාමාන්‍යයෙන් සෑහෙන ලොකු ඉඩ ප්‍රමාණයක් අපිට හම්බ වෙලා තියෙනවා. හැබැයි ඒ වෙනකොට පිටිපස්ස යන කට්ටියගේ සීට්ස් ප්‍රමාණය අනිවාර්යයෙන්ම සැක්‍රිෆයිස් කරන්න වෙනවා. ඉතින් මේ වගේ අමතරව මෙන්න මේ වගේ shopping hooks අපිට දෙපැත්තම බලා ගන්න ඕන. ඒ වගේ බේසික් දේවල් අනිවාර්යයෙන්ම මේ වාහනේදී හැමතැනම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයත් එක්කම අපි ටක් ගාලා වාහනේ ඉන්ටීරියර් එකට ඔහොම පනිමු. ඉතින් මම දැන් ඉන්නේ වැගන් ආරගේ ඉන්ටීරියර් එකේ. ඉතින් මුලින්ම තේරෙන දේ තමයි සාමාන්‍ය ෆුල් සයිස් සෙඩාන්. එහෙම නැත්නම් අපේ මේ channel එකේදී උනත් දැකලා තියෙන අපි වීඩියෝස් අරගෙන ආවිල්ලා තියෙන ගොඩක් වාහන වලට වඩා සෑහෙන ලොකු ඉන්ටීරියර් ස්පේස් එකක් නැත්නම් ඉන්ටීරියර් කැබින් එකක් අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් තියෙනවා. පුදුමාකාර ඉඩක්. ඒ කියන්නේ මේ සමහර වාහන තියෙනවානේ එළියෙන් පුම්බලා තියෙනවා ඇතුළට එනකොට මේ හරිම ක්‍රෑම්ප් වෙලා වගේ තියෙන මේ වාහනේ එළියෙන් ඇත්තටම පොඩි වගේ පේනකොට ඇතුළට ආවහම ඔයාලට නිදා ගන්න උනා පුළුවන්. මේ ඒක මේ අනිවාර්යෙන් ඔය දැන් මේ වදස්සන ලොකුවට නෑ. හැබැයි ඒ දවස් තෙල් පෝලිං වල ඉන්නකොට එහෙමනම් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ නිදා ගන්නම පුළුවන්. ඉතින් ගෙදර ඇඳම වුණත් හදා ගන්න පුළුවන් වෙන විදිහට තරම් මේක රෙක්ලයින් කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ගොඩක් මේ වාහනවල මෙන්න මේ වගේ හරියකට විතර යනකම් විතරයිනේ ඒක අපිට රෙක්ලයින් කරන්න පුළුවන්. හැබැයි මේ වාහනේ අපිට ඒක all the way down මේ කරන්න පුළුවන්. ඉතින් මේ පිටිපස්සේ සීට් එක නැත්තම් තවත් මේක සම්පූර්ණයෙන් 190 degrees වෙනකම්ම මේක ෆෝල්ඩ් කරගන්න එහෙම නැත්තම් නවා ගන්න හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. මේ ඉතින් මං ඉඩ ගැනම ලොකුවට කතා කරපු හින්දා මං කෙලින්ම එන්නම් මේ සෑහෙන ලොග් රූම් එකක් අපිට ගන්න පුළුවන්. මෙන්න මෙච්චර උඩ පිටිපස්සට කරන්න පුළුවන්. උඩරිමෙන් ඉස්සරහට කරන්න මගේ මෙතන වදිනකම් වුණත් ඉතින් පුළුවන් ළමයට උනත් පදින්න පුළුවන්. ළමයිට පදින්න නෙමෙයි මං කියන්නේ ළමයිට උනත් පදින්න පුළුවන් වෙන විදිහේ සයිස් එකකට අපිට අරන් යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. මේකේ මේ තියෙන බොක්සි ෂේප් එකේ හින්දා සෑහෙන හොඳ හෙඩ් රූම් එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි වාහනේ ඉන්ටීරියර් ගැන කතා කරන්න આવොත් එහෙම අපිට ඉතින් අර මේක අර දුප්පතාගේ හිතවදා. ඉතින් දුප්පතාගේ හිතවදා වුණාම අපිට ගොඩාක් අර මේ ක්වොලිටි ඉන්ටීරියර් එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් හැම තැනකම වගේ අපිට මේ ස්ක්‍රැචි ප්ලාස්ටික් තමයි බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ ඒක සාමාන්‍ය දෙයක්. ෆැබ්‍රික් සීට්ස් හම්බෙන්නේ. ඉතින් ඒක මේ වගේ මේ බජට් එකේ දින වාහනත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී අනිවාර්යයෙන්ම ඒ මගේ මට්ටමක තමයි අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් සුපර් පරිදි දකුණු පැත්තෙන් අපි කතා කරන් පටන් ගමු. ඉතින් අපිට පවර් මීරර්ස් හම්බ වෙනවා.
පව වින්ඩෝස් හම්බේනවා ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට අපේ ෆෝන් එකක් එහෙම නැත්නම් තව මොකක් හරි දෙයක් වතුර බෝතලයක් වගේ දෙයක් ඕනනම් දාගෙන යන පුළුවන් වෙන වගේ කවුලුවක් එකක් හම්බෙනවා. ඉතින් අපිට මේ AC වෙන්ට් එකක් එතනින් ඉස්සරහින්ම දීලා තියෙන ඉඳ වගේ වතුර බෝතලයක් මොනවා හරි තියෙනවා නම් ඔයාලට ඕන නම් ඒක කූල් පිටම තියාගන්න පුළුවන් මේ AC වෙන්ට් එක. ඒක පෙත්තට හරෙවුවොත් එහෙම ඉතින් එතනින් පල්ලෙහාට ආවහම මම කියවනේ මේක non safety කියලා. ඉතින් non safety එකේදී අපිට හම්බ වෙන්නේ basically traction on off කරන එකයි automatic engine off කරන බටන් එකයි විතරයි. අර මං කිව්ව ENE charge අපේ lithium ion battery එකෙන් හම්බෙන idle stop බටන් එක. ඉතින් ඒකෙදී තමයි අපිට එතන ඒක විතරයි බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් safety option එකේදී එතනින් එහාට අපිට lane departure ඊට පස්සේ automatic brake stop එක ඒ ඔක්කොම buttons වලට අවශ්‍ය කරන විදිහේ ඒ area එක අපිට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මේ මෙන්න මේ වගේ කී එකක් තමයි මේ වාහනයට හම්බ වෙන්නේ. ඉතින් අපිට මේ අලුත් වාහන නැත්නම් ඊටට හොඳ ඒවලදී අපිට ස්මාර්ට් කී එකක් එහෙම නැත්නම් power remote කී එකක් බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම වාහනේ ස්ටාර්ට් කරගෙන මෙන්න මේ වගේ තමයි අපිට මේ වෙල්කම් එක බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොහොම සරල විදිහට තමයි මේ හැමදේම අපිට ඒකෙන් බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට AC louvers 4ක් හම්බෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට විතරයි AC louvers හම්බෙලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ තියෙන AC louvers අතරින් මෙන්න මේ කැබින් එක බොහොම ඉක්මනින් කූල් කර ගැනීමේ හැකියාවක් මෙන්න මේ WagonR එකට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට ස්ක්‍රීන්ස් දෙකක් ඇත්තටම කිව්වොත් හම්බ වෙනවා. ඉතින් මේකෙන් අපිට අපේ rev meter එක සහ අපේ speed meter එක බලාගන්න පුළුවන්. ඊට අමතරව ඒක එහා පැත්තෙන් අපිට ස්ක්‍රීන් එකක් හම්බෙලා තියෙනවා. ඒ ස්ක්‍රීන් එකෙන් අපිට අනිකුත් අපේ වාහනයට සම්බන්ධ වෙන ගොඩක් ඉන්ෆර්මේෂන් අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ ගියර් ලීව් එක ඊට පස්සේ අපේ කොච්චර තෙල් තියෙනවද, බැටරි එක කොච්චරද සහ එන්ජින් කන්සම්ප්ෂන් එක සහ මේකේ පවර් එක මොන විදිහට ඩිරයිව් වෙන්නේ කියන එක පවා අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. මෙන්න මේ පල්ලෙහාන් තියෙන නිල් පාට ඉර පොඩ්ඩක් මතක තියාගන්න අපි ඩ්‍රයිව් කරනකොට ඒක ගැන පොඩි දෙයක් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් එතනින් එළියට ආවහම මෙන්න මේ වගේ ඩුවල් කලර් මෙන්න මේ වගේ පොඩි අර ලස්සනක් එකතු කරන්න පුළුවන් වගේ දෙයක් අපිට බලාගන්න පුළුවන්. ඉතින් සෙටප් එකක් අපිට මෙතනින් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් 0 mileage නැත්නම් brand new වාහනයක් විදිහට මේක එනකොට මෙතන අපිට මුකුත් හම්බෙන්නේ නැහැ. ඉතින් අපි තමයි මේකට සෙටප් එක දාගන්න ඕනේ. ඇත්තටම කිව්වොත් එමෙති ඊට අමතරව අපිට single climate control අපේ climate panel එක හම්බ වෙනවා. AC blower එක සහ temperature එක මෙන්න මෙතනින් මේ විදිහට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. air circulate මුක එක සහ AC සහ අනිකුත් අවශ්‍ය අපේ basically දැනගන්න සහ දැක ගන්න පුළුවන් වෙන විදිහේ options ටික අපිට එතනින් බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ seats වල මේ අපිට මෙතන මැද්දෙන් කිසිම අර මේ armrest එකක් විදිහට මෙන්න මෙහෙම හම්බ වෙනවා. හැබැයි මෙන්න මේ එක සම්පූර්ණ බංකුවක් වගේ තමයි අපිට මේක බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේක මේ ඇත්තටම මේ පැත්තෙන් ගොඩ වෙලා මේ පැත්තෙන් බහින්න පුළුවන් නැත්නම් මේ පැත්තෙන් ගොඩ වෙලා මේ පැත්තෙන් බහින්න පුළුවන්. ඒ වගේ අර කන්වීනියන්ස් සහ ඩේ ටු ඩේ කියන දේවල් ටික සෑහෙන ලොකුවට මේ වාහනේදී අපිට ගොඩාක් තවත් සිම්ප්ලිෆයි කරලා තියෙන විදිහට මෙන්න මේ WagonR එක අපිට අනිවාර්යයෙන්ම අඳුන්වන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් අපිට මෙන්න මේ වගේ ඒකට ප්‍රධානම හේතුව සාමාන්‍යයෙන් අපේ ගියර් එකක් මෙන්න මෙතනින් අපිට බලාගන්න හැකියාවක් වෙන. හැබැයි මෙන්න මේ ගියර් එක මෙන්න මෙතනට දාලා තියෙන හින්දා තමයි අපිට ඒ වගේ පහසුකමක් හම්බ වෙලා තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් අපිට දකුණු පැත්තේ සීට් එක මෙතන මේ අපේ driving seat එකට seat heater option එක බලාගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව 12 volt output එකක් අපිට බලාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඔය පැත්තේ door bin එක බැලුවොත් එහෙම ඕගොල්ලන්ට බලාගන්න හැකියාවක් තියෙයි. බොහොම චූටි door bin එකක් තමයි තියෙන්නේ. අපිට සාමාන්‍ය වතුර බෝතලයක් සහ පුංචි tissue pack එකක් නැත්නම් මොනවා හරි පොඩි ෆයිල් එකක් වගේ දෙයක් දාගෙන යන්න පුළුවන් වෙන විදිහේ ඒ ටිකක් විතරයි අපිට door bin එකක් විදිහට හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට මෙන්න මේ වගේ glove box එකකුත් බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර වගේම මේ තවත් කප් හෝල්ඩ් එකක් වගේ තියෙන මෙන්න මේ වගේ ඒරියක් වෙන මෙතනවත් බලාගන්න පුළුවන්. ඉතින් මේ ඊට අමතරව අනිත් gigantic space එක අපිට මේ විදිහටම හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය fabric seats තියෙන. ඉතින් සාමාන්‍ය මේ වාහනේ seats comfortable නැහැ කියලා කියන්න බෑ. සාමාන්‍ය හොඳ comfort එකක් මේ seats වල stationary වෙලාවේ at least අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා exterior එකේ side view එක ගැන කතා කරද්දිත් පෙන්නුවා මේක කොහොමද තියෙන කියලා. ඉතින් අපිට මෙන්න මේ area එකත් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මොන හරි දෙයක් ටක් ගාලා අපිට ස්ටෝර් කරගන්න සහ ඒ ටික hidden විදිහට තියාගන්න අපිට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ ෆ්‍රන්ට් එක නැත්නම් ඉන්ටීරියර් එකේ ඇතුළේ ඉස්සරහින් ගැන කතා කරන්න තියෙන. අපි ටක් ගාලා එහෙම පිටිපස්සට පයිමු. ඉතින් මම දැන් ඉන්නේ පිටිපස්සට ඇවිල්ලා තමයි ඉන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේකේ හෙඩ්රෙස් තිබ්බට හෙඩ්රෙස් ටික ඇත්තටම තියෙන්නේ මගේ මේ පිට හරිය තමයි තියෙන්නේ. ඉතින් අපිට ඒක මෙන්න මේ විදිහට උස්ස ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මෙතන පොඩි ගැප් එකක් තියෙනවා. ඉතින් මේ ඇත්තටම
මං එක මේ ඉන්ටෙන්ෂනලි තමයි දාලා පෙන්නුවේ මේ අපිට මෙන්න මේ වගේ ටිකක් දැන් මේක ටිකක් අමාරුයිනේ මේක පොසිෂන් එක. හැබැයි අපිට මේක මෙහෙම උස්සලා මෙන්න මේ විදියට පොඩ්ඩක් ඊට වඩා ටිකක් හොඳ අර රෙක්ලයින් වෙලා වගේ තියෙන පොඩි කම්ෆර්ටබල් පොසිෂන් එකකට වාහනේ සීට් එක හදාගන්න පුළුවන්. ඉතින් මෙතන පිටිපස්සේ ඕන තරම් මේ සීට් එක පල්ලෙහා ඕන තරම් ඉඩ තියෙනවා. ඒ හින්දා අපිට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ හොඳ සීටින් පොසිෂන් එකකට යන්න පුළුවන්. ඉතින් ලෙග් රූම් එක සහ හෙඩ් රූම් එකේ මම හිතන්නේ මම අතින් පෙන්නන්න ඕනෙත් නැහැ. ඔයගොල්ලන්ට පේනවා කොච්චර ලොකු ස්පේස් එකක් මේ වාහනේ ඇතුලේ තියෙනවද කියලා. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ පෙට්‍රෝපෝලින් කාර්ඩ් නම් මේ වාහනේ ඇතුලේ නිදාගන්න එක මේ වැගනාර තිබ්බ කට්ටියට කිසි ප්‍රශ්නයක් වුණා කියලා මම නම් හිතන්නේ නැහැ. ඉතින් ඊට අමතරව මේ අපි දොරට ආවන් පස්සේ මේ ඕක පොඩ්ඩක් මේ විශේෂ දෙයක් අපිට පෙන්වන්න තියෙනවා. මේක අපිට මේ අප ලිමිට් කියලා මෙන්න මෙච්චරක් විතර ඔස කුඩයක් අපිට මෙන්න මේකේ දාගන්න පුළුවන්. මේ ඉතින් මේක අපිට මේ වතුර මේ තියෙන වෙලාවක වැස්ස තෙමල වුණත් මේක මෙතනින් දැම්මයින් පස්සේ මෙන්න මේ වතුර ටික එකතු වෙලා වතුර ටික එළියට බහලා යන විදිහක් තියෙන. ඊට අමතරව තවත් මෙන්න මේ වගේ අපිට මේ වතුර බෝතලයක් දාගන්න පුළුවන් සහ සාමාන්‍ය නෝමල් පිටිපස්සේ කට්ටියට ඉස්සරහට සාපේක්ෂව ලොකු ස්ටෝරේජ් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ grab handle එක නැත්නම් මෙන්න මේ ඒරියා එකත් අපිට පොඩි ස්ටෝරේජ් එකක් විදිහට පාවිච්චි කරන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේ අපිට මෙන්න මේ වගේ තව පොකට් එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ සීට්ස් දෙකක් තමයි අපිට පිටිපස්සේ හම්බෙන්නේ. හැබැයි ඉතින් ඒ වුණාට මැද්දේ වුණත් සාමාන්‍යයෙන් මෙතන ෆුල් ෆ්ලැට් විදිහට තියෙන හින්දා මෙන්න මේ සීටින් පොසිෂන් එකට අපිට සාමාන්‍යයෙන් එක්කිනට යනවා යන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේ චයිල්ඩ් සීට් එකක් උනත් සෙට් කරගන්න පුළුවන් විදිහට ISOFIX points අපිට මේ වාහනයෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ ගොඩක් ඔප්ෂන්ස් අරවා මේවා ලොකුවට නැති වුණාට අපේ අර එදිනෙදා වැඩ කටයුතු ටික කියන දේ number 1 ප්‍රයොරිටි එක දීලා හැදිච්ච විදිහේ වාහනයක් මෙන්න විදිහට මෙන්න මේ වගන්නාර එක අනිවාර්යයෙන්ම අපිට අඳුනන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඉන්ටීරියර් එකෙන් ලොකු සපෝට් එකක් දීලා තිනකොට අපි බලමු මේ වාහනේ ඩ්‍රයිව් කරනකොට මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද සපෝට් එකක්ද අපේ එදිනෙදා වැඩ කටයුතු ටික ෆුල්ෆිල් කරගන්න නැත්නම් අචීව් කරගන්න අපිට මේ වාහනෙන් හම්බ වෙන්නේ කියලා. හරි. ඉතින් දැන් මම පාරට ගෙනල්ලා තියෙන්නේ. අපි වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලමු. ඉතින් මේ මම අද දවසම වීඩියෝ ෂූට් කරලා දැන් හරි ටිකක් මහන්සි වෙලා තමයි ඉන්නේ. ඉතින් මම දැන් මේ මහන්සි වෙලා ඉන්න වෙලාවක වාහනේ අරගෙන යනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි දවස් තිස්සේ වැඩ කළා හවසට ගෙදර යනවා වගේ වෙලාවක ඉතින් මේ වෙලාවට පුළුවන් තරම් ලේසියෙන් එහාට මෙහාට කරගෙන ඉක්මනින් බොහොම ඇඟට ලොකු අපහසුතාවයක් නැතුව වාහනේ අරන් යන්න තියෙනවා නම් තමයි ඇඟට ඉතින් හොඳ. මේ පාර තොටේ දකින්නකොට තියෙන මේ යනකොට තියෙන මානසික පීඩනයට අමතරව අඩුම ගානේ මං කියන්නේ ෆිසිකලි හරි අපිට පොඩ්ඩක් තේරෙන්න. ඉතින් ඒකට Benz BMW නැත්නම් යුරෝපියන් වාහන වගේ සැප නැති වෙති. හැබැයි මේ වාහනේ අපිට මේ හම්බෙන ප්‍රයිස් එකටත් එක්ක සහ අපිට අවශ්‍ය මේ කාර්යයන් ටික කරගන්න අවශ්‍ය වෙන විදිහේ කම්ෆර්ට් එකක් මේ වාහනෙන් අපිට හම්බෙලා දෙනවා. ඉතින් බොහොම රිලැක්ස් විදිහට යන්න පුළුවන්. ඉතින් අපි හොඳට ෆියුල් කරනවා කියලා දන්නවා. ඒ හින්දා අපිට මේ ඒක ගැන ලොකුවට වොරි වෙන්න බය වෙන්න දෙයක් නැහැ. අපිට බොහොම ලේසියෙන් අරගෙන යන්න පුළුවන්. ඉතින් සෑහෙන ලොකු වින් ස්ක්‍රීන් එකක් අපිට හම්බෙලා තියෙනවා. මෙන්න මේ A පිලර් එකෙන් පවා අපිට වීදුරුවක් හම්බෙලා තියෙනවා. ඒ හින්දා ඉතිනුත් අපිට බ්ලයින්ඩ් ස්පොට් එකක් මොකොත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපේ මිරර්ස් ටික මම හරියට හදාගෙන තියෙනවා. ඉතින් මට ඇත්තටම කිව්වොත් වාහනේ අවශ්‍ය කරන view එක බොහොම ලේසියෙන් පහසුවෙන් ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ටිකක් තරමක මේ බම්පර්ස් වලින් තමයි මම මේ දාන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ එහෙම ලොකු අමාරුවක් නැති තරමට අපිට මේ වාහනේ ඩ්‍රයිව් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් බොහොම ලේසියෙන් පහසුවෙන් සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 40ක 50ක විතර වේගෙන් අපිට යන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට ඉන්ටීරියර් ගැන කතා කරද්දී මම කිව්වා අර මෙන්න මේ නිල් පාට ඉරක් ගැන. දැන් ඒක ඇත්තටම කොළ පාට ඉරා තමයි තියෙන්නේ. ඉතින් මම දැන් අර ඉකොනොමිකල් විදිහට යනකොට තමයි මෙන්න මේ විදිහට අපිට මේ කොළ පාටින් බලන්න පුළුවන්. මම ඉතින් හයියෙන් පා කරනකොට ඔන්න නිල් පාට වෙලා තියෙනවා. ඊට පස්සේ මම ආයෙත් ඇරියම ආයෙත් එක සුදු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ මම ආයෙත් බ්‍රේක් කරනකොට ආයෙත් එයා සුදු පාට වෙලා ඒකෙන් කියන්නේ මම දැන් රෙසිස්ටන්ස් එකකින් මෙන්න මේ විදියට බැටරි එක charge කරනවා කියලා. ඉතින් මේ ඔන්න මම දැන් හයියෙන් පාගනකොට ඉකොනොමිකලි පාගනකොට ඔන්න දැන් එන්ජින් එකෙන් තමයි වීල්ස් ටික ඉස්සරහට අරන් යන්නේ. ඒ වගේම මම ගොඩක් හයියෙන් පාගනකොට ඔන්න බැටරි එකෙනුයි අරකිනුයි දෙකෙන්ම අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම අපිට මේ ලොකු එන්ජින් එකක් නැහැ. ඉතින් ඒ වුණාට අපේ CVT ගේ සිස්ටම් එක
එකයි ඔක්කොමත් එක්ක සාමාන්‍ය වේගයකට අපිට බොහොම ඉක්මනින් ළඟා වීමට හැකියාවක් තියෙනවා. මේ මම අර කිව්ව ඔෆිස් වේලාව ගත්තොත් එහෙම ඉතින් අපිට ඇත්තටම හයියෙන් යන්න නෙවෙයි ටිකක් අර හිමීට සැහැල්ලුවෙන් පහසුවෙන් යන්න තමයි ඕනේ. ඉතින් එහෙමම අපි ට්‍රැෆික් එකකට යන වෙලාවක් කියලා ගත්තොත් එහෙම අපි වාහනේ නැවතුවා කියලා හිතුවොත් එහෙම ඔන්න දැන් අපිට එන්ජින් එක සම්පූර්ණයෙන්ම නැවතිලා තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා RPM මීටර් එක 0 වෙලා තියෙන. ඒ වගේම ඔටෝමැටික් අපේ අර ටයිම් එකත් මේ ඔටෝමැටික් ඕෆ් වෙලා කියන පේන විදිහට අර ඒ අකුරක් එක්ක ඔන්න ඔය විදිහට අපිට ඒක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔටෝමැටික් ඒ idle stop එක ඔෆ් කරපු ගමන් ඔන්න ඔය විදිහට අපිට එන්ජින් එක ආයි ස්ටාර්ට් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ආයෙත් තව ටික දුරක් ගියායින් පස්සේ අපිට මේක ආයෙත් ඒ ෆන්ක්ෂන් එක ආයෙත් enable වෙනවා. ඉතින් ඒක enable වෙලා තියෙන වෙලාවට ආයෙත් ඒ අර ඒ අකුරෙන් ඒක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ තියෙන ෆැසිලිටිස් උත් ඔක්කොමත් එක්ක මම අර කිව්ව විදිහේ අපිට අවශ්‍ය කරන ඒ සැප පහසුව සහ ඒ තියෙන කන්වීනියන්ට් ගතිය අපිට බොහොම ලේසියෙන් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ සෑහෙන ලොකු වලකින් තමයි මම දන්නේ. ඉතින් අර මේ ඇත්තටම මීට වඩා මිලියන් වැඩි සමහර වාහනත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී සැප කියන එක වුණත් අපිට මේ එහෙම ලොකු කම්ප්ලේන් කරන්න පුළුවන් තරමට අඩුවක් පාඩුවක් නැති විදිහකට අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම වාහනේ ඩ්‍රයිවිං ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපිට සේෆ්ටි පැත්තෙන් ගත්තාම ඉතින් සාමාන්‍යයෙන් අපි දැකලා තියෙනවා සමහර ගොඩාක් මේ ටෙරිබල් ඇක්සිඩන්ට්ස් වෙලා තියෙනවා. මිනිස්සුන්ගේ ජීවිත පවා නැති වෙලා තියෙනවා මේ වාහන වල. හැබැයි ඉතින් ඒක බොහොම රෙයා කේස් විදිහට තමයි තියෙන්නේ. මොකද අපිට අවශ්‍ය වෙන එයා බෑග්ස් ටික සහ ඒ අනිකුත් හැමදේම හම්බෙලා තියෙනවා. ඉතින් ස්ටින්ග්රේ එකේදී අපිට එයා බෑග් 6ක් පවා ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒකෙන් අපිට සේෆ්ටි පැත්තත් අනිවාර්යයෙන්ම ඉතාමත් හොඳ මට්ටමකට තියෙන විදිහට අනිවාර්යයෙන්ම ඒකත් වැගන් ආර් එකක් වුණාට ඉතින් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට ස්ටින්ග්රේ මොඩල් එක ගන්න පුළුවන් නම් ඒක ඇත්තටම ගොඩක් හොඳයි. මොකද ඒකේ රීසෙල් වැලියු එක උනත් සාමාන්‍යයෙන් ටිකක් හොඳ මට්ටමක තියෙන හින්දා. ඉතින් මේ වාහනේ තුනත් එහෙම ලොකුවටම කියලා මේ අපහසුතාවයක්වත් එහෙම නැත්නම් සේෆ්ටි පැත්තෙන් අඩුවක් එහෙම කියලා නැහැ. හැබැයි ඉතින් වාහනේ තියෙන ගොඩක් බර අඩුයි. ඒ වගේම ඉතින් මේ වගේ ටිපිකල් වාහනයක ක්‍රෑම්ප් වෙන්න ගතිය සහ මොන හරි දෙයක් වුණොත් වෙන්න තියෙන ඩැමේජ් එක ගොඩක් ඇතුළට දැනෙන ප්‍රමාණය වැඩි ගතියක් තියෙන හින්දා අපිට අනිවාර්යයෙන්ම සේෆ්ටි පැත්තෙන් එච්චරම හොඳයි කියලාම රෙකමන්ඩ් කරන්න පුළුවන් විදිහට මේ වාහනේ ඇත්තටම කිව්වොත් බලා ගන්න අපිට හම්බවීමක් නැහැ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් අනිවාර්යයෙන්ම ලබන සතියේ හම්බෙමු. ඉතින් ලබන සතියේ වීඩියෝ එකේදීත් අපි කතා කරමු එක්කෝ අපිට දවසක ගන්න වෙලා තියෙන හීනයක් වගේ වෙලා තියෙන වාහනයක්. එහෙම නැත්නම් මේ වගේ අපිට ඒ හීන වලට යනකම් ළඟා කරගන්න ලබා ගන්න පුළුවන් විදිහේ වාහන ගැන අපිට පුළුවන් විදිහට ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් ලබන සතියෙන් හම්බෙනකම් මම අදට ගිහින් මේ ඕගොල්ලන්ගේ වාහන සීනිය සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම නිකුල් දෙමින්ද.